Hello, welcome to the complete web development course. Right guys, ඉතින් අපේ web development course එකේ පළවෙනි වීඩියෝ එක මේක. අපි මෙතනදී කතා කරමු HTML කියන්නේ මොකක්ද? ඒ වගේම HTML වැඩ කරන්න මූලික සැකසුම් ටික හදාගන්නේ කොහොමද කියන එක ගැන. Right. ඔයාලට HTML වැඩ කරන්න මුලින්ම ඕන වෙනවා web browser එකක්. ඉතින් මම ඔයාලට recommend කරන්නේ Chrome browser එක. මොකද Chrome එකේ සමහර features තියෙනවා අනිත් browsers වල නැති. ඔයාලට ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් මේ web development වලට. ඒ හින්දා Chrome browser මේ විදිහට install කරලා නැත්නම් ඔයාගේ PC එකේ Chrome browser එක download කරලා install කරගන්න ඔයාලට ඒක ලේසියෙන් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට HTML code කරන්න වෙනම code edit එකක් ඕනනවා. ඒකට මම පාවිච්චි කරනවා Notepad++ කියන software එක, right? ඔයාලට සාමාන්‍ය notepad එක උනත් use කරන්න පුළුවන්, right? මෙතන අපි use notepad. Okay. මෙන්න මේ notepad එක උනත් ඔයාලට use කරන්න පුළුවන් සාමාන්‍ය coding වලට. ඒ වුණාට මේක ගොඩක් unclear වගේම මේක හරි පිළිවෙලකට නැහැ හින්දා මේ සාමාන්‍ය මේ classical notepad එක නැතුව notepad++ එක download කරගන්න, right? ඔයාලට ඒක ලේසියෙන් download කරන්න පුළුවන්. notepad++ download කියලා Google කරන්න. එතන පළවෙනි result එකේ තියෙනවා කෙලින්ම download කරගන්න පුළුවන් මෙතනින් notepad++ එක, right? මම මේක කලින් download කරලා install කරලා තියෙන හින්දා ඒක අපව download කරන්න යන්නේ නැහැ. ඔයාලට මේක ලේසියෙන් මෙතනින් ගන්න පුළුවන්. okay. ඉතින් මේ දෙක තමයි අපිට සම්පූර්ණ මේ course එකට ඕන වෙන්නේ code කරන්න notepad++ එක ඕන. ඒ වගේම අපි කරන වැඩ ටික බලන්න අපිට web page එකක් web browser එකක් විදියට Chrome browser එක ඕන වෙනවා, right? උතන මොකද්ද මේ HTML language එක කියන්නේ? HTML කියන එක අපි Google කරලා බලුවොත් HTML කියන්නේ මොකද්ද කියලා අපිට කෙලින් මෙතනින් දෙනවා hypertext markup language එකක් කියලා HTML කියන්නේ, right? මේක ගොඩක් ඔයාලට බරපතල වෙන්න පුළුවන් එකපාරම මෙහෙම කිව්වම. සරලවම හිතන්න මේ web page හැම එකකම පාවිච්චි කරලා තියෙන language එක තමයි HTML කියන්නේ. ඒ කියන්නේ ඔයා මේ දකින හැම දෙයකම පිටිපස්සේ තියෙන code එක තමයි මේ web browser එක හරහා දකින හැම දෙයකම පිටිපස්සේ තියෙන code එක තමයි HTML කියන්නේ. අපි ඉස්සරහට ඒක ගැන කතා කරගෙන යමු. ඔතනට ගොඩක් පැහැදිලි වෙයි. right? ඉතින් මාත් එක්ක වැඩ කරන්න පටන් ගන්න. මෙතන ඔයාගේ browser එක මේ විදිහට එක පැත්තකින් තියාගන්න, අනිත් පැත්තෙන් ඔයාගේ code editor එක තියාගෙන මාත් එක්ක එක දිගට වැඩ කරගෙන යමු. right. okay. මම ඔයාලට මුලින්ම example එකක් පෙන්නන්නම්. example.com එකට ගිහිල්ලාම, right. මේක ගොඩක් simple website එකක්. website එකේ මූලික සැකස්ම තේරුම් ගන්න පුළුවන්. මෙන්න මේ example.com කියන website එකට ආවට පස්සේ, right. මේ website එකේ මෙච්චරයි තියෙන්නේ. අපි මේක උඩ right click කරලා මෙතනින් යනවා view page source කියලා. Ctrl+U ගහලා වට ඕන shortcut එකකුත් ඒක ගන්න පුළුවන්, right. මම දැන් මේක එක window එකක් එක side එකකටත් අනිත් side එකට අනිත් window එකක් ගන්නවා, right. okay. ඔයාලට දැන් මෙතනින් බලා ගන්න පුළුවන් මේකේ text එකක් තියෙනවා. ප්‍රධාන වශයෙන් දකින්න text එකක් දකින්න පුළුවන්. මෙතන සමහර colors use කරලා තියෙනවා. මේක black color වලින් තියෙනවා. ඒ වගේ මේ background එකේ color එකක් තියෙනවා. මේ වගේ පොඩි style එකක් දාලා තියෙනවා. මෙන්න මෙතන මේ ඔයාලට පෙන්වන දෙයට අදාළ code එක තමයි මෙතන මේ තියෙන්නේ, right. මේ සම්පූර්ණ code එකම copy කරලා වෙන තැනක අපව paste කරලා ඔයා save කරලා හරියට HTML web browser එකකින් මේක open කරොත් ඔයාලට මේ විදිහට ඔයාගේ web page එක බලා ගන්න පුළුවන්, right. ඔයාලට මෙතනින් උඩින් බලා ගන්න පුළුවන් doc type HTML කියලා. ඒ කියන්නේ document type HTML කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මේ HTML document එකක් තියෙන කියලා මෙයා කියන්නේ, right. ඊට පස්සේ මෙතනින් දැන් තමයි code එක පටන් ගන්න. මෙන්න මෙතනින් තියෙන HTML කියලා. ඒ කියන්නේ මෙතන HTML එක පටන් ගන්න තැන ඉඳන් මෙතන ඔයාලට දකින්න පුළුවන් HTML එක dash එකක් එක්ක පටන් ගන්න තියෙනවා. ඒ කියන්නේ මෙතනින් තමයි HTML එක ඉවර වෙන්නේ. මෙතනින් HTML code එක පටන් ගන්නම්. මෙතනින් HTML code එක ඉවර වෙනවා. දැන්ට එහෙම මතක තියාගන්න. අපි ඉස්සරහට කතා කරනවා මේකේ තියෙන special tags මොනවද, ඒ වගේම වෙන්නේ මොනවද කියන එක ගැන, right. ඒ වගේම ඔයාලට මතක ඇති Python video series එක අපි බලුණා. අපි එතනදී special function පාවිච්චි කරා, right. ඒ කියන්නේ මොකක් හරි වැඩක් කරගන්න අපි special key එකක් පාවිච්චි කරා. ඒ වගේම මෙතන අපි tags පාවිච්චි කරනවා. මේ HTML tags පාවිච්චි කරන මේ HTML tag එක, ඊට පස්සේ head tag එක, title කියන tag එක, මෙතන තියෙන අප body කියලා tag එක, div කියලා tag එක, මේ වගේ tags පාවිච්චි කරනවා. එකිනෙකට කරන වැඩ ස්පෙෂලායිස් කරලා අපිට හඳුනා ගන්නවා වගේම අපේ browser එකට command දෙන්න, right. ඔයාලට මෙතනින් ගත්තොත් මුලින් බලන්න පුළුවන් HTML tag එක මෙතන තියෙනවා මේ දෙපැත්තේම. ඒ කියන්නේ මෙතනින් පටන් අරන් මෙතෙන්ට නම් code එක තියෙනවා. මේ code එකේ උඩ කොටස තියෙනවා head කියලා, right. ඒ head කොටස මෙන්න මෙතන නිකන් එනවා. ඒ කියන්නේ මෙතනින් head එක පටන් ගත්තට පස්සේ මේ dash එකක් දාලා තියෙන්නේ. එතනින් කියන්නේ මේ head එක ඉවරයි කියන එක. ඒ කියන්නේ යම් කිසි දෙයක් පටන් ගත්තට පස්සේ ඒත් එක්කම dash එක දාලා අපව ලියලා තියෙනවා නම් එතනින් කියන්නේ මේ HTML tag එකේ ඉවර වෙනවා කියන එක. ඒ කියන්නේ මෙතනින් පටන් අරන් මෙතනින් ඉවර වෙනවා කියන එක, right. ඔයාලට මේ head section එකෙන් පස්සේ අපව දකින්න පුළුවන් මෙතන body section එක තියෙනවා, right. මෙන්න මේ body section එක තියෙනවා. මේ body section එක ඇතුලේ වෙනම තියෙනවා div කියලා section එක. div කියන්නේ division. එහෙම නැත්නම් section කියන එක, right.
සරලවම කිව්වොත් අපේ ඇගේ කොටස් වලට අරන් බැලුවොත් මෙතන තියෙන අපේ ඔළුව කොටස right ඊට පස්සේ මෙතන තියෙන අපේ ඇඟ කොටස සාමාන්‍ය අපේ ඇගේ විශේෂ දේවල් ඒ කියන්නේ අපේ ඇගේ කොහොමද ක්‍රියාකාරීත්වය වෙන්න ඕන කියන දේවල් ඔක්කොම තැන්පත් වෙලා තියෙන අපේ මොලේ අන්න ඒ වගේ තමයි මෙතන මේ HTML කෝඩ් එකේ head එකේ තමයි අපේ මේ තියෙන කෝඩ් එක කියන්නේ මේ වෙබ් පේජ් එකේ තියෙන ස්ටයිල්ස් ඒ කියන්නේ ලස්සන කරන්න යොදන දේවල් මේකේ තියෙන දිග පළල මේ හැමදේම විස්තර ඩංගු වෙන්නේ මෙන්න මේ හෙඩ් එක ඇතුලේ. ඊට පස්සේ මේ බොඩි එක ඇතුලේ තමයි තියෙන්නේ ඊටු කොටස් ටික ඒ කියන්නේ බේසික්ලි මේ එක්සැම්පල් ඩොමේන් මෙන්න මේ තියෙන ටෙක්ස්ට් තියෙන්නේ මේ ටෙක්ස්ට් වලට අදාළ දේවල් ටික තියෙන්නේ මේ බොඩි එක ඇතුලේ. ඒ කියන්නේ අපේ ඇඟ ඇතුලේ තමයි අනිත් ශරීර අවයව ටික තියෙන්නේ. ඒකට අදාළ වන කරන කමාන්ඩ් ටික කියන්නේ අදාළ උපදෙස් තියෙන අපේ ඔළුවේ. අන්න ඒ වගේ තමයි මෙතන හෙඩ් සෙක්ෂන් එක වෙනම තියෙන අදාළ උපදෙස් ටිකක් එක්ක ඊට අදාළ අවයව ටිකක් විදිහට මෙන්න මෙතන බොඩි සෙක්ෂන් එක තියෙනවා. රයිට් මේ බොඩි එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩිවිෂන් කියලා තියෙනවා. ඩිවිෂන් කියන්නේ එක එක අදාළ කොටස් වලට. ඒ සරලවම කිව්වොත් අපි අපේ ඇඟට ආදේශ කරලා ගත්තොත් මෙතන තියෙන අපේ ඔළුව, මෙතන තියෙන අපේ ඇඟ කොටස ඇතුලේ ඩිවිෂන්. ඒ කියන්නේ වෙනම අවයව කොටස් වගේ මෙතන තියෙනවා. රයිට්. ඔයාලට තේරෙන්න සරලව කීයේ මේක එක්සැම්පල් එකක් විදිහට. ඒ හින්දා මේ සිංහල වචන පාවිච්චි කරන්න එපා. පුළුවන් තරම් මේ ඉංග්‍රීසි වචන පාවිච්චි කරලා IT ෆීල්ඩ් එකේ වැඩ කරද්දී. රයිට්. ඕකේ. මේ ඩිවිෂන් එක ඇතුළට බලන්න පුළුවන් H1 කියලා ටැග් එකක් තියෙනවා. මේක කියන්නේ header 1 කියන එක තමයි H1 එක කියන්නේ. H1 ටැග් එකකින් දාලා අපිට මේක ටයිටල් එකක් විදිහට ලොකුවට මෙතන මේ example domain කියන ටෙක්ස්ට් එක මෙතන මේ ලොකුවට පෙන්නලා තියෙන example domain කියලා. ඊට පස්සේ මෙතන පාවිච්චි කරලා තියෙන p ටැග් එක. p කියන්නේ paragraph කියන ටැග් එක. ඒත් පාවිච්චි කරලා මෙන්න මෙහෙම තියෙනවා paragraph එකේ දාලා ටෙක්ස්ට් එක තියෙනවා. මෙතන p එක close කරලා තියෙන. ඒ කියන්නේ මෙතන paragraph ටෙක්ස්ට් එක ඉවරයි. මේ තියෙන paragraph එක ඊට පස්සේ මෙතන link එකක් තියෙනවා more information කියලා උඩ click කරන්න. ඒ link එක වෙනම paragraph එකක් විදිහට open කරලා ඒක ඇතුළේ link එකක් දාලා ඒ link එකට අදාළ text එක වෙනම මෙතන තියෙන more information කියලා තියෙනවා. මේ more information ඇතුළට මොන link එකද යන්න ඕනේ කියලා මෙතනින් දීලා තියෙනවා. right. ආපහු මෙතනින් division එක close කරලා තියෙනවා. right. ඕක තමයි සාමාන්‍ය basically HTML web page එක අපිට දකින්න පුළුවන් වෙන්නේ. අපි ඉස්සරහට තවත් දේවල් කතා කරගෙන යමු. දැන් ඔයාලට ගොඩක් හොඳ අයිඩියා එකක් එන්න ඇති මොකද්ද HTML කියන්නේ, ඒ වගේම HTML එක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන. right. ඉතින් අපි ඉස්සරහට අනිවාර්යෙන් මේ දේවල් කතා කරනවා පිළිවෙලෙන් step එක වීඩියෝස් ටික පිළිවෙලට බලන්න. ඔයාලට හොඳ web developer කෙනෙක් වෙන්න පුළුවන් මේ වීඩියෝ සීරීස් එක ඉවර වුණාට පස්සේ. right.